සුබ දවසක් ඔබ සැමට. මම අද ඔයාලට කියලා දෙන්නාවේ කොහොමද YouTube channel එකේ channel art එක change කරන්නේ, ඒ වගේම කොහොමද channel art එක create කරගන්නේ කියලා. මොකද සාමාන්‍යයෙන් අපි normally channel art එක create කරද්දී අපි බලන්නේ photo එකක් create කරලා ඉවරලා අපි ඒකේ size එහෙම අපි දන්නේ නැහැනේ හරියට. ඒ හින්දා ඉතින් අපි channel art එක change කරන්න යද්දී අපි එතන ප්‍රශ්න කොටකට මුහුණ දෙනවා. ඉතින් ඔයාලට මම කියන්නේ මෙන්න මේ මම කියන app එක download කරගන්න. download කරගෙන හරි ලේසියෙන්ම channel art එක create කරගන්න පුළුවන්. ප්‍රශ්න වලට මුහුණ දෙන්නේ නැති වෙන්න. මුලින්ම ඔයා යන්න Spark Post කියන app එක download කරගන්න. මෙන්න මේ app එක download කරගන්න Play Store එකට ගිහිල්ලා මෙහෙම Play Store එකට ගිහිල්ලා Spark Post app කියලා type කරන්න. type කරලා ඒක click කරලා download කරගන්න. මේ මම download කරගෙන තියෙන්නේ. ඉතින් මම මේ download කරගත්තු එක මේ app එක තමයි මේ Spark Post කියන්නේ. එතකොට Spark Post එක ඔයාලා log වෙන්න නම් එක්ක ඔයාලා ඉල්ලන Facebook එකෙන්ද Google එකෙන්ද කියලා. කැමති එකකින් log වෙන්න එක ප්‍රශ්නයක් එන්නේ නැහැ ඔයාලට. මොකද මේකේ අපි create කරන හැම art එකක්ම අපේ phone එකට save වෙන නිසා. ඒක click කරන්න. ක්ලික් කරලා දැන් අපි බලන්නේ channel art එක create කරගන්න මේ අපි යන්නේ. හරි. plus button එක click කරන්න. click කරලා ඔයාලට කැමති නම් මේ background එක මෙතනින් click කරලා මෙහෙම click කරලා මෙතනින් add දෙන්න පුළුවන්. හරි. මෙහෙම add දෙන්න පුළුවන්. මම background එක මම ගන්නෙ නැහැ. මම කෙලින්ම gallery එකට ගිහිල්ලා gallery එකට ගිහිල්ලා මට අවශ්‍ය photos ටික මම click කරනවා. click කරලා මෙතන add කියන එක බටන් එක දෙනවා. මේ ටික හදන්න කලින් මෙතනින් පහළින්ම තියෙනවා select කරගන්න ඕනේ මොන page එකද කියලා. මෙතනින් ඔයා select කරගන්න channel art කියන page එක. අන්න දැන් channel art එකේ size එකට ඇවිල්ලා තියෙනවා. දැන් මේ channel art එක අපි PC එකෙන් TV එකෙන් බලනවා නම් සම්පූර්ණ channel art එක පෙන්වනවා. mobile එකෙන් බලනවා නම් channel art එකේ භාගෙ පෙන්වන්නේ. ඒ කියන්නේ උඩ කොටස විතරයි පෙන්වන්නේ. ඉතින් ඒ හින්දා අපි දෙපැත්තටම සරිලන විදියට මේ ටික මේ විදියට ෆොටෝ ටික ඇඩ්ජස්ට් කරගෙන මේක මෙතනින් done කරලා ඉන්නකො. මෙන්න මෙතනින් අපිට adjust කරගන්න පුළුවන්. හරි. මෙන්න මේ විදියට දෙන්න. දැන් ඔයාලට මෙන්න මේක duplicate එක ගන්නවා නම් double කරන්න. එහා පැත්තට ගිහින් තියන්න. අවශ්‍ය නැහැ. එතකොට මෙතන type කරන්න පුළුවන්. double click කරන්න. ඔයා කැමති දෙයක් ඔයා type කරන්න. type කරලා ඒක ඔයාට adjust කරගන්න කියලා තියෙනවා. ඊට පස්සේ ඒකේ color එක change කරන්න පුළුවන්. මෙන්න මේ ඒ type කරපු තැන background එක අයින් කරන්න නම් ඔයා shape කියන බටන් එකට click කරලා none කියන එක දෙන්න. ඊට පස්සේ font එක change කරන්න පුළුවන් ඔයාලට කැමති විදිහකට. අන්න. දැන් ඔන්න මම මේක හදාගත්තා. දැන් ඔයාලට ඕනේ නම් මෙන්න ඔයාලට තව කැමති photos මේකට දාගන්න හැකියාව තියෙනවා නේ. කැමති දෙයක් කරගන්න කැමති විදිහකට ඔයාලට මේකට ඉන් කරගැනීමේ හැකියාව තියෙනවා. මොකද මෙතන add button එකට ගිහිල්ලා ඔයාලට මෙතන තියෙන ඕන දෙයක් මේ gallery එකේ තියෙන ඕන දෙයක් ඔයාලට ඒ channel art එකට insert කරගන්න පුළුවන්. දැන් මේක මේ විදිහට කරලා ඉවරලා මම මෙතනින් save button එක දෙනවා. හරි. ඔන්න දැන් මගේ channel art එක මම clear කරලා තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද channel art එක change කරන්න කියලා. මුලින්ම ඔයා යන්න Google එකට. Google එකට ගිහිල්ලා ඔයා type කරන්න
YouTube setting for mobile. ඒක ක්ලික් කරලා මෙතනින් තියෙනවා advanced setting YouTube කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයා යන්න ඔයාගේ මේ කෝනර් එකේ තියෙන ඔයාගේ ප්‍රොෆයිල් එක. එතනින් ගිහිල්ලා create studio කියන එක ක්ලික් කරන්න. දැන් මේ විදිහට page එකක් එනවනේ. දැන් මේ page එක desktop එකට ගන්න ඕනේ. කියන්නේ PC එකේ පෙන්වන විදිහට අපිට ගන්න නම් මේ කෝනර් එකේ තියෙන තිත්තිරි තුන ක්ලික් කරලා desktop side එකට ගන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ අනිත් side එකේ තියෙනවා ඉරි තුනක්. ඉරි හතරක්. ඒ ඉරි හතර ක්ලික් කරලා ඒක load වෙනකන් ඉඳලා මේ my channel කියන එක ක්ලික් කරන්න. හරිනේ. දැන් ඔන්න ක්ලික් කරලා මේ කලින් කරපු මම කරලා තිබ්බ එක තමයි ඇවිල්ලා තියෙන්නේ. දැන් මම මේක change කරන්න. මම මේ channel art එක උඩ එකපාරක් ක්ලික් කරනවා. එකපාරක් ක්ලික් කරාම මේ side එකෙන් pencil එකක් එනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ pencil එක ක්ලික් කරලා ඒකේ edit channel art එක ක්ලික් කරන්න. හරිනේ. ඊට පස්සේ මෙතන select ඊට පස්සේ මෙතන මේ select කියන බටන් එක ක්ලික් කරලා file එකට යන්න. file එකට ගිහිල්ලා gallery වලනේ වාගේ දැන් channel save අපි හදපු channel art එක තියෙන gallery එකේ. gallery එකට ගිහිල්ලා ඒක upload කරන්න. දැන් මේ බලන්න TV එකේ පෙන්වන විදිය, mobile එකේ පෙන්වන විදිය, desktop එකේ පෙන්වන විදිය. ඊට පස්සේ ඒක select කරන්න. දැන් saving කියලා වැටෙනවා. ඔන්න ඔහම තමයි channel art එක change කරගන්නේ. මේ channel art එකේ change කරගද්දී ඔයාලට දැන් මේ phone එකේදී මෙන්න මේ විදිහටනේ පෙන්වන්නේ. දැන් ඔයාලට phone එකේදී ওই විදිහට ඒ විදිහට පෙන්වන නිසා ඔයාලට දැන් එතන කිසිම අපහැදිලිතාවයක් තියනවා නේද? ඒ නිසා ඔයාලට කරන්න පුළුවන් තනින් අර මං කියපු app එකෙන් channel art එක create කරද්දී ඔයාලට පුළුවන් කැමති photos ගොඩක් මේකේ channel art එකේ භාගේ පෙන්වන තැනට ලස්සන ෆොටෝ ටිකක් දාලා ඔයාලට ඒ විදිහට adjust කරගැනීමේ හැකියාව තියෙනවා. එහෙම තමයි සාමාන්‍යයෙන් channel art එක change කරගන්නේ. ඔයාලා හිතනවා නම් මම මේ කරපු වීඩියෝ එකේ වැදගත් භාවයක් තියෙනවා කියලා subscribe කරන්න, like කරන්න, comment කරන්න.